ගෙදර යූස් කරන්න නැති ෆෝන් වලින් වැඩක් ගන්න මම හිතනවා මේක හොඳ chance එකක් කියලා. ඉතින් welcome back to ATD. ඉතින් අද කතා කරන්නේ ඔයගොල්ලෝ පාවිච්චි කරන්නේ නැති ෆෝන් එකක් තියෙනවා නම් ඒක කොහොමද ඔයගොල්ලන්ගේ PC එකේ එහෙම නැත්නම් laptop එකේ secondary display එකක් විදිහට use කරන්න කියලා. ඉතින් මේක ඔයගොල්ලන්ට ක්‍රම දෙකකට කරගන්න පුළුවන්. එකක් තමයි Wi-Fi හරහා එහෙම නැත්නම් USB cable එක හරහා. ඉතින් මේකට අපිට පොඩි software එකක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ browser එකට ගිහිල්ලා Space Desk කියලා search එකක් දාලා මේ software එක download කරගන්න. අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ PC එක download කරද්දී ඔයගොල්ලෝ download කරගන්න ඕනේ මෙන්න මේ server කියන software එක. ඉතින් ඔයගොල්ලන් PC එක හරි laptop එක හරි 64 bit ද එහෙම නැත්නම් 32 bit ද කියලා අනිවාර්යෙන්ම බලාගෙන මේ අදාළ version එක download කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට normally application එක install කරනවා වගේම මේක install කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට phone එක පැත්තට ආවට පස්සේ phone එකෙත් ඔයගොල්ලන්ට පුළුවන් Google Play Store එකට ගිහිල්ලා මෙන්න මේ Space Desk කියන application එක download කරලා install කරගන්න. දැන් අපි app දෙකම අපේ PC එකට සහ අපේ mobile phone එකට දාගෙන ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ මේ දෙකම same network එකට connect කරගන්න එක. මොකද same network එකට connect කරාට පස්සේ තමයි අපිට මේක wirelessly මේක අපේ screen එක extend කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් same network එකක් නැත්නම් අපිට සිද්ධ වෙනවා USB කරන්න. ඉතින් අපි බලමු කොහොමද USB කරන්න කියලා තව චුට්ටකින්. ඉතින් ඔයගොල්ලෝ same network එක ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඔයගලගේ phone එකේ application එක ඇතුළට යන්න. ගියාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට discover වෙනවා දැන් මොනවද same network එකේ තියෙන්නේ කියලා. ඉතින් මේ කරන්න කලින් ඔයගොල්ලෝ PC එකේ මෙන්න මේ අපි install කරගත්ත Space Desk කියන application එක on කරගෙන ඉන්න ඕනේ. on කරලා ඔයගලන්ට මෙන්න මේ උඩ tick එකක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ on කරලා තියාගන්න ඕනේ. ඊට පස්සේ තමයි phone එකකින් අපිට මේ display එක පෙන්වන්නේ. ඉතින් මේ වෙලාවේදී මම same network එකකට නෙමෙයි connect වෙලා ඉන්නේ. මම මේක අද connect කරගන්න යන්නේ USB through. ඉතින් මම මේ විදිහට phone එක plug කරනවා මගේ PC එකට. මෙන්න මෙතන communication interfaces කියන tab එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් USB cable driver කියලා option එක. ඉතින් එනේ option එක ඇතුළට ආවට පස්සේ ඔයගලන්ට මෙතන communication interfaces යටතේ local area network එක කියන්නේ LAN එහෙම නැත්නම් මෙතන USB cable Android කියන option දෙක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන USB cable කියන එක ඔයගලන්ට පුළුවන් මේ tick කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලගේ mobile phone එක මේකට plug කරන එක විතරයි. plug කරාට පස්සේ automatically ඔයගලගේ display එක මේ විදිහට extend වෙන්න පටන් ගන්නවා. ඉතින් plug කරාම ඔයගලන්ට මෙන්න මේ විදිහෙන් පොඩි notification එකක් එනවා. ඒක allow හරි okay හරි කරන්න ඕනේ. ඊට පස්සේ මේක වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් එහෙම කරලා වැඩ කරේ නැත්නම් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලගේ phone එකේ develop option වලට ගිහිල්ලා ඒ develop option වලින් ඔයගලන්ට USB debugging on කරගන්න සිද්ධ වෙනවා. ඉතින් USB debugging on කරාට පස්සේ නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. USB එක ගහපු ගමම මේක වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි USB cable එකකින් මේක connect කරගන්නේ. ඉතින් connect කරාට පස්සේ ඔයගලගේ resolution එක වැරදි නැහැ. ඒ කියන්නේ mobile phone එකේ full screen ඔයගලගේ වැටිලා නැත්නම් ඔයගලන්ට සිද්ධ වෙනවා ඔයගලගේ desktop එක උඩ right click කරලා මෙන්න මේ විදිහට display settings වලට යන්න. settings වලට ගිහලා ඔයගලන්ට පුළුවන් මෙතන identify කරගන්න ඔයගලගේ displays දැන් තියෙන ගාන. ඉතින් මගේ දැන්ට displays 3ක් මම connect කරලා තියෙනවා. ඉතින් ඒකින්ද තමයි මේ 3ක් පෙන්වන්නේ. මෙතන මගේ mobile phone එක කියලා කියන්නේ මෙන්න මේ 3 වෙනි display එක. ඉතින් මට පුළුවන් මේ 3 වෙනි display එක මෙතනින් ගිහිල්ලා පල්ලයට ගිහිල්ලා කැමති resolution එකකට වෙනස් කරගන්න. මගේ by default ඇවිල්ලා තියෙන settings කිසිම ප්‍රශ්නයක් නැතුව full screen settings තමයි වැඩිලා තියෙන්නේ. ඉතින් දැන් අපි බලමු මේක අපේ කැමති පැත්තකින් place කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ අදාළ display උඩ මේ විදිහට click කරගෙන මේ විදිහට හැමතැනම drag කරාම ඔයගොල්ලන්ට පුළුවන් ඕන තැනකට මේක එහාට මෙහාට අරගෙන යන්න. ඉතින් එහාට මෙහාට අරගෙන ගියාම දැන් අපි main screen එකේ ඉඳලා ඔයගොල්ලන්ගේ cursor එක දකුණු පැත්තෙන් එළියට ආවට පස්සේ මේ අපේ secondary display එකට යන්න ඕන නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ අපේ secondary display එක main screen එකේ දකුණු පැත්තෙන් place කරලා මේ apply කියන button එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ cursor එක මේ විදිහට දකුණු පැත්තට ඇදගෙන ආවට පස්සේ ඔයගොල්ලන්ගේ main screen එක ඉවර වෙනවත් එක්කම ඔයගොල්ලන්ගේ මෙන්න මේ mobile phone එකට තමයි අපේ cursor එක යන්නේ. ඉතින් ඊට පස්සේ යටට ඕන නම් මේ විදිහට යටට කරලා apply කරගන්න පුළුවන්. උඩට තමන්ට කැමති පැත්තකට මේක apply කරගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි ස්පෙෂල්ම feature එක තමයි මේක ඔයගලන්ට touch control කරගන්න පුළුවන්. මොකද ඔයගලගේ mobile phone එක touch වෙන device එකක් හින්දා. ඉතින් pen එකක් වගේ තියෙනවා නම් ඔයගලන්ට ගොඩක් ලේසියෙන් මේක touch කරලා use කරන්න පුළුවන්. ඉතින් මොකද ඉතින් වීඩියෝ ගැන පල්ලෙන් comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ videos දිගටම බලන්න YouTube එකේ all tech gang කියලා search කරලා subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් ගෙදර use කරන්න නැති phone වලින් වැඩක් ගන්න මම හිතනවා මේක හොඳ chance එකක් කියලා. ඉතින් secondary display එකට අනිවාර්යයෙන්ම මේක ගොඩක්ම වටිනවා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක like එකක් දාලා යාළුවන්ට බලන්න share කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.